වෙල්කම් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම මගේ channel එකට. ඉතින් අපිට අද තියෙනවා Philips වර්ගයේ බෙන්ඩර් එකක්. අපි බලමු මේ බෙන්ඩරේ වැඩ කරන්නේ. අපි දැන් කරන්ට් එකට ගහලා බලමු බෙන්ඩරේට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. හරි ඉතින් ඔන්න අපි දැන් මේක ප්ලග් කරලා බලන්නයි හදන්නේ. ඊට කලින් ඔයාලට මතක් කරන්න ඕනි ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඊළඟට ඔයගොල්ලන්ට ඕනි මොකක් ගැනද කියලා, ඒ කියන්නේ මොකක් සම්බන්ධවද වීඩියෝ එකක් ඕනි කියලා කමෙන්ට් කරන් යන්න තමතක කරන්න එපා. එහෙනම් අපි මේක ප්ලග් කරලා බලමු මොකද්ද කරලා බලන්න පුළුවන් කියලා. ඔන්න ඉතින් මම දැන් ප්ලග් එක ගන්න අරගෙන ප්ලග් කරන්නයි හදන්නේ. ඔන්න ප්ලග් එකට ගහනවා. ඔන්න දැන් ස්විච් එක අපි දාලා බ්ලෙන්ඩර් එක ස්ටාර්ට් කරලා බලමු. ඔන්න ස්ටාර්ට් කරා. අපි ස්ටාර්ට් කරලා බලමු. ඔන්න ඔයගලන්ට පේනවා මුකුත් වෙන්නේ නැහැ ඇත්තටම ගැහුවට. ඉතින් අපි මේක ඉස්සරහට ගිහිල්ලා රිපෙයාර් කරලා බලමු මොකද්ද කරන්න පුළුවන් කියලා. අපි එනං වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරි ඔන්න ඉතින් දැන් අපි මේකේ මුලින්ම වයර් දෙක තමයි චෙක් කරන්න හදන්නේ. මේකට ඔයාට මල්ටිමීටරයක් පාවිච්චි කරලා වයර් දෙක චෙක් කරගන්න පුළුවන් ලේසියෙන්ම. එහෙමත් නැත්නම් ඔයාට වයර් එකක් චෙක් කරන වෙනත් විදිහට චෙක් කරගන්නත් පුළුවන්. අපි ඉතින් මේ මල්ටිමීටරේ බීප් සවුන්ඩ් එක එන එකට මේ මීටරේ කරකවලා ප්ලග් එකට එක වයර් එකයි අනිත් පැත්තේ වයර් එකට එක වයර් එකයි අල්ලලා බලමු මොකද්ද වෙන්නේ කියලා. ඔන්න දැන් මම එක වයර් එකක් මේ බෙන්ඩරේ එකට එන වයර් එක මම ඔන්න දැන් ඇල්ලුවා. අපි දැන් අනිත් වයර් එක මල්ටිමීටරේට අල්ලලා මේ මල්ටිමීටරෙන් අනිත් වයර් එක ප්ලග් එකට අල්ලලා බලමු. ඔයාලට පේනවා ඒ වයර් එකේ නම් කිසිම අවුලක් නැහැ. අපි දැන් අනිත් වයර් එකට අල්ලලා බලමු මොකද්ද වෙන්නේ කියලා. ඔය විදිහට ඔන්න දැන් අපි අල්ලන තියෙනවා. ඔන්න දැන් අපි වයර් එක අල්ලලා බලනවා. ඔයගොල්ලන්ට පේනවා මේ වයර් එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ මේ බ්ලෙන්ඩරේ වයර් එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි ඊළඟට මොකද්ද කරන්න පුළුවන් කියලා බලමු. හරි ඔන්න ඉතින් අපි මේකේ බ්‍රෂ් දෙක චෙක් කරගන්න තමයි හදන්නේ. මුලින්ම අපි මේ බ්‍රෂ් දෙක මෙන්න මෙතනයි ඔය දැන් මම පෙන්නපු දැන් දෙකේ තමයි බ්‍රෂ් දෙක තියෙන්නේ. ඉතින් ඔන්න අපි මුලින්ම මේ පැත්තේ තියෙන මේ තියෙන්නේ ඔන්න ඔතන තියෙන මේ පොඩි තහඩු කෑල්ලක් වගේ තියෙන හිමින් සැරේ පරිස්සමෙන් උඩට උස්සලා ඕගොල්ලන්ට පුළුවන් බ්‍රෂ් එක එළියට ගන්න. ඕගොල්ලන්ට පේනවා ඇති බ්‍රෂ් එක ඇත්තටම ගොඩක් ගෙවිලා තියෙන්නේ. බ්‍රෂ් එක ගෙවුනහමත් බ්ලෙන්ඩරේ ස්ටාර්ට් වෙන්නේ නැහැ. අපි මේකට අපි අනිත් බ්‍රෂ් එකත් ගලවලා බලමු මොකද්ද වෙලා තියෙන්නේ කියලා. අනිත් පැත්ත එකත් පරිස්සමෙන් උස්සලා එළියට අරගෙන ඔන්න ඒකත් ඒ විදියමයි ගෙවිලා හොඳටම අපි මේ දෙකට අලුත් එකක් දාලා බලමු මොකද්ද කරන්න වෙන්නේ කියලා. මං හිතන්නේ මේක බ්‍රෂ් දෙක ගෙවිලා හින්දා තමයි බ්ලෙන්ඩරේ වැඩ කරන්නේ නැත්තේ. අපි අලුත් එකක් මේකට රීප්ලේස් කරලා බලමු මොකද්ද කරන්න පුළුවන් කියලා. හරි ඉතින් ඔන්න අපි දැන් අලුතෙන් බ්‍රෂ් දෙකක් ගෙනල්ලා මේකට ඇඩ් කරගන්න හදන්නේ. ඔන්න දැන් අපි මේ පළවෙනි බ්‍රෂ් එක මේක ඇතුළට දාන ගමන් තියෙන්නේ. හරි ඔය විදිහට ඇතුළට යවලා මේ තහඩු කෑල්ල හිමින් සැරේ පාත් කරගන්න. වැඩි තද කරලා පාත් කරන්න එපා. කැඩුනොත් එහෙම බ්‍රෂ් එක දාන්න බෑ. ඔන්න එකක් ඒ විදිහට සාර්ථකව අපි හයි කරගත්තා. අපි දැන් අනිත් එකටත් දාලා හයි කරගමු. හරි ඔන්න ඒ විදිහට හොඳට තද කරගත්තා අපි ඒක. ඔන්න දැන් ඊළඟ එකත් අපි දාගන්නයි හදන්නේ. හරි ඉතින් ඔන්න ඔය විදිහට ඊළඟ බ්‍රෂ් එකත් අපි ඇතුළට දාගන්නවා. ඊළඟට මේ කෑල්ල දාලා අර කෑල්ල හිමින් සැරේ පාත් තහඩු කෑල්ල හිමින් සැරේ පාත් කරගන්න. හරි ඔන්න දෙකම දාලා තියෙන්නේ. අපි දැන් මේක ප්ලග් කරලා බලමු බ්ලෙන්ඩර් එක හරිද කියලා. ඔන්න දැන් මම ප්ලග් එක අරගෙන ප්ලග් එක ප්ලග් කරන්න හදන්නේ. ඊට කලින් ස්විච් එක ඔෆ් කරලා ප්ලග් කරන්න නැත්නම් මේක වීසි වෙන්න පුළුවන් ස්විච් එක ඔන් කරලා තිබ්බොත්. හරි ඔන්න ස්විච් එක දානවා. හරි අපි දැන් බලමු බ්ලෙන්ඩර් එක ස්ටාර්ට් කරලා බටන් එකකින් වැඩ කරනවද කියලා. හරි ඔයගොල්ලන්ට පේනවා බ්ලෙන්ඩර් එක ස්ටාර්ට් කරලා වැඩ කරනවා. අපි දැන්
බ්ලෙන්ඩර් එක හයි කරලා බලමු හරියටම හරිද කියලා. හරි ඔන්න ඉතින් දැන් මේ විදියට බ්ලෙන්ඩර් එක වැඩ කරනවා. අපි දැන් මේ පියන සෙට් කරලා එන දිග දාලා තද කරලා අපි ආවි ප්ලග් කරලා බලමු බ්ලෙන්ඩර් එක හරියටම වැඩ කරනවද කියලා. ඔන්න ඉතින් දැන් මම ඇනේ තද කරගන්නයි හදන්නේ. නියනක් පාවිච්චි කරලා. ඔන්න දැන් ඇනේ තද කරන ගමන් තියෙන්නේ. හරි. ඔන්න දැන් අපි මේ වයර් එක ප්ලග් කරලා බලමු වැඩි හරිද කියලා. හරි ඉතින් ඔන්න අපි දැන් මේක ප්ලග් කරලා බලන්නයි හදන්නේ. ඔන්න අපි දැන් මේක ප්ලග් කරන්නයි හදන්නේ. ඔන්න ප්ලග් කරා. අපි දැන් ස්විච් එක ඔන් කරා. ඔන්න ඔහොමයි ඉතින් බ්ලෙන්ඩර් එක ස්ටාර්ට් වෙන්නේ. ඔයගලන්ට පේනවා මේ බටන් එකකින් ඉබුවාම බෙන්ඩරේ වැඩ කරනවා. හරි ඉතින් ඔන්න බෙන්ඩර් අද වැඩි කොහොමයි උනේ. මේ බෙන්ඩරේ ප්ලාස්ටික් ගෙවිච්ච හින්දා මේක වෙලා. බෙන්ඩරේ වැඩ කරන්නේ නැතුව තිබිලා තින්නේ. දැන් ඔයගලන්ට පේනවා කිසිම ප්‍රශ්නයක් නැතුව මේ බෙන්ඩරේ වැඩ කරනවා. ඉතින් ඔන්න අද වැඩේ උනේ හිමයි. එහෙනම් අපේ channel එක subscribe කරලා bell icon එකත් ඕල් දාලා වීඩියෝ එකට like එකක් දාලා comment උත් කරලා තියාගන්න. එහෙනම් අපි ඉක්මනටම ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්. bye bye.